උදෑසනක් සියලු දෙනා තම විශේෂයෙන් අද මේ මාධ්‍ය සාකච්ඡාව තුළදී බලාපොරොත්තු වෙනවා කරුණු දෙකක් මතු කරගන්න. ඒකේ ප්‍රධානම කාරණේ තමයි අපි කියන්න ඕනේ දැන් අපේ රටේ විශේෂයෙන්ම ස්වාධීන කොමිෂන් සභා කිහිපයක් පාර්ලිමේන්තුවේ නීති සම්පාදනය කරමින් සොවියට් ස්වාධීන කොමිෂන් සභාවක් අපි සභා කීපයක් ඇති කරලා තිබෙනවා. ඒ සභා කීපයක්ම ඇති කරේ මූලික අරමුණ උනේ මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කිරීම හා ජනතාවගේ අයිතීන් වෙනුවෙන් ඒ තිබෙන ස්වාධීන කොමිෂන් සභාවල් පවතින කොයිම ආණ්ඩුවකටවත් බලපෑමකින් තොරව වැඩ කිරීම සඳහා තමයි ඒවල අරමුණු හැටියට අපි දකින්නේ. අපිට පේනවා දැන් මේ වෙනකොට මේ කොමිෂන් සභා ස්වාධීනයි කියලා අපි පාර්ලිමේන්තුවේ නීති ගණනලා සම්මත කරත් මේ ස්වාධීන කොමිෂන් සභාවවල යම් යම් අදෘශ්‍යමාන හස්තයන් ඒවා ක්‍රියා කිරීම සඳහා මේ වෙනකොට වැඩ කරනවායි කියලා අපිට පේනවා. දැන් මේකේ තියෙන ප්‍රධානම දේ තමයි දැන් අද වෙනකොට මේ රටේ පළාත් පාලන මැතිවරණය පවත්වන්නේ නැතුව අවුරුද්දක කාලයක් දික් කරලා තියෙනවා. ඒ අවුරුද්දක කාලයේ දික් කරේ ඇමතිවරයාට තිබෙන බලතල උඩ ඒ පළාත් පාලන වල කාලය ඇමතිවරයාගේ බලතල පාවිච්චි කරමින් අවුරුද්දක කාලය දික් කරා. ඒතොර දැන් අපිට පේනවා අද වෙනකොට මේ ස්වාධීන මැතිවරණ කොමිසම මේ මැතිවරණය ගැන දින ප්‍රකාශ කරන්න ඕනේ කාලය දැන් ඇවිල්ලා තියෙනවා. තව දුරටත් මේ මැතිවරණය ඇමතිවරයාට කල් දාන්න බලයක් නැහැ. රටේ ජනාධිපතිවරයාටත් මැතිවරණය කල් දාන්න බලයක් නැහැ. නමුත් මැතිවරණ කොමිසම ස්වාධීනව කියලා මේ රටේ ජනතාව හිතාගෙන ඉන්න මේ මැතිවරණ කොමිසම තවම මේක ප්‍රකාශයට පත් නොකරන්නේ ඇයිද කියන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් අපිට පේනවා ආණ්ඩුවේ පැත්තෙන් ආණ්ඩුව මේ මැතිවරණය කල් දාන්න හොරගල් අවුලමින් ඉන්නවා. එක එක්කෙනා ඇවිල්ලා මැතිවරණයක් අවශ්‍ය නැහැ. දැන් පක්ෂ මාලේ කමුරුත් ඇවිල්ලා කියනවා මේ මැතිවරණ අවශ්‍ය නැහැ කියලා ලැජ්ජයි. ඊට හොඳ ඔය පක්ෂ විසුරුවලා ගෙදර යනවා කියන. මොකද දැන් මැතිවරණේ තියන්න ඕනේ කාලය අවුරුද්දක් ඉක්ම වෙලා. නමුත් මේ රටේ සමහර දේශපාලන පක්ෂවල මාලේ කම්බරු පොත් සාකච්ඡා කරලා තියෙනවා ප්‍රතිවරණ තියන්න එපා කියලා. මම දැක්ක ඊයේ එක ලේකම්බරෙක් කියනවා ඉදගෙන. ඉතින් මොකටද එනන් දේශපාලන පක්ෂ? තියෙන්නේ මාලේ කම්බරයට තියෙන පක්ෂයේ විසුරුවලා එක්ක ගෙදර යන්න. එහෙම නැත්නම් එතුමා ඉල්ලා අස්සලා ගෙදර යන්න. මොකද මේ රටේ ජනතාව දැන් මේ රටේ අපි උත්සාහ කරන්නේ මොන ආණ්ඩුවක් තිබුණත් ඒ ආණ්ඩුවලට ඒගොල්ලන්ගේ වාසිය තකා නෙමෙයි ඒ අවශ්‍ය වෙලාවට අවශ්‍ය මැතිවරණය පවත් ගන්න ඕනේ. ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙන ඉතාම හොඳම ලක්ෂණය. මොකද ඒක කරන්නේ නැත්නම් අනිවාර්යෙන්ම රට තුල මිනිස්සුන් අතර ජනතාව අතර සැකය අවිශ්වාසය ඒවා ඇති වෙනවා. ඊළඟට ජනතාව වෙන වෙන යම් පිළිවෙලට ආණ්ඩුවට විරුද්ධව වැඩ කරන්න පටන් ගන්නවා. ඒ හින්දා තමයි හැම මැතිවරණයක්ම කාල සීමාවක් දාලා තියෙන්නේ. අපි දන්නවා පළාත් පාලන මැතිවරණය අවුරුදු 4කින්. ඊළඟට අපි දන්නවා පළාත් සභා මැතිවරණය අවුරුදු 4කින්. පාර්ලිමේන්තු මැතිවරණය කාල සීමාව අවුරුදු 5යි. ජනාධිපතිවරයාට බලතල තිබෙනවා අවුරුදු 2කමාරයෙන් විසිරලා මැතිවරණයකට යන්න. ඒ වගේම තමයි ජනාධිපති මැතිවරණයේ කාලය අවුරුදු 5යි. අවශ්‍ය නම් අවුරුදු 2කමාරකින් පස්සේ ජනාධිපතිවරයාට මැතිවරණයකට යන්න පුළුවන්. එතකොට එහෙම තත්ත්වයක් තිබීදී මේ වගේ නීති රීති අපි පාර්ලිමේන්තුව තුන සම්මත කරන්නේ මේ රටේ ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කිරීම හා මේ රටේ මේ සිස්ටම් එක ආරක්ෂා කරගන්න. එතකොට මේ පවතින මේ මැතිවරණ නීති රීතියා මේ පවතින ක්‍රමයේ තුන ජනතාවගේ පැත්තෙන් Tamange අදහස Tamange ප්‍රජාතන්ත්‍ර අයිතිය ඒවා ප්‍රකාශ කරන්න ඉඩ ලබා දෙන්න. ඒක ඉඩ ලබා නොදෙන්නවත්ව පාලකයන් හදනවා නම් බලහත්කාරයෙන් මේ වෙලාවේ ඡන්දෙ තිබ්බොත් අපි පරාජය වෙනවා. ඒ හින්දා අපිට දිනන්න ඕන වෙලාවකට ඡන්දෙ තියන්න ඕනේ කියලා මේ ආණ්ඩුවේ ඉන්න නායකයෝ කල්පනා කරනවා නම් අනිවාර්යෙන්ම ඒක මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයට විශාල දරුණු පහරක් විතරක් නෙවෙයි නැවත මේ රටේ තරණු කැරලි ඇතවීමට බලපාන හේතු බව මම කියන්න කැමතියි. මතක තියාගන්න. මොකද අපි හැමදාම කතා කරනවානේ ජේ.ආර්. ජයවර්ධන මහත්තයා මැතිවරණ සිටියම අකුල ගත්තයි කියලා. අද මේ ආණ්ඩු බලයේ ඉන්න අය විපක්ෂයේ ඉන්න කාලේ ඒ හින්දා තමයි මේ රටේ තරුණ කැරලි පටන් ගත්තේ කියලා. 88 89 කාලේ කැරලි ආවේ.
මොකද මැතිවරණ සිටියම අකුල දත්තා කියලානේ කියන්නේ ওই ජනතා විමුක්ති පෙරමුණත් කියනවා ඔය අද ආණ්ඩු බලයේ ඉන්න ওই සියලු දෙනාම කියන අයනේ එතකොට දැන් අද ඒගොල්ලෝ මැතිවරණ සිටියම අකුලන්න හදනවා එතකොට මේක ඊටාම භයානක තැනකට මේ රට තල්ලු කරගෙන යනවා මොකද නැත්තම් මේ වෙනකොට මැතිවරණ කොමසාරිස්වරයා දෙසැම්බර් මාසේ පස්වෙනි මාසේ පස්වෙනිදා 6 වෙනිදා වෙනකොට සභාපතිවරයා ඡන්දය ප්‍රකාශයට පත් කරන්න ඕන ඒ වගේම ජනවාරි 5 6 වෙනකොට තේරීම් බාරින් නිලධාරීන් පත් කරලා මේ මැතිවරණ ව්‍යාපාරයට අවශ්‍ය දේවල් ඒ වැඩ කටයුතු පටන් ගන්න ඕන ඊළඟට පෙබරවාරි මාසේ 25 වෙනකොට ඡන්දය පවත් ගන්න ඕන මාර්තු මාසේ 20 වෙනකොට සියලුම පළාත් පාලන ආයතන රැස් කරන්න ඒ අවශ්‍ය කටයුතු ටික කරලා ඒවා රැස් කරන්න ඕනේ. මේක තමයි මේ ක්‍රියාවලිය. නමුත් අපිට පේන්න තියෙනවා මේ ක්‍රියාවලිය මේක සිද්ධ වෙන්නේ නැහැ. අර මැතිවරණ කොමසාරිස්තුමා ඉඳලා හිටලා කියනවා ඡන්දය දිනවයි කියලා කියනවා. ඊළඟට ආයේ එයා නිශ්ශබ්ද වෙයි. දැන් එයා ඡන්දය තියනවා තියනවා කියලා දැන් හතර පහ පාරක් මැතිවරණ කොමිසමේ සභාපතිතුමා කියලා ඉවරයි. හරි. දැන් දැන් ඡන්දය තියනවා කියලා නෙමෙයි දැන් ඡන්දෙට දින ප්‍රකාශ කරන්න ඕනේ. දැන් ඒක කරන්නේ නැහැ. ඒක කරන්නේ නැත්තේ අපිට සැකයක් තියෙනවා මැතිවරණ කොමිසමට කවුරු හරි මේ ආණ්ඩුවේ අදෘශ්‍යමාන බලවේගයක් ඔවුන්ට බලපෑම් කරනවා ඡන්ද නොතිය යන්න.